අපේ ෂොප් එකට අදත් ඔයාලව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අපි තවත් පාටි බොක්ස් එකක රිවිව් එකක් අරගෙන තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලා ළඟට ආවේ. අද අපි ඔයාලට අරන් එන්නේ BTS ලගේ අලුතින්ම ආපු මොඩල් එක BTS 21 21 කියන මෙන්න මේ පාටි බොක්ස් එක. මේ පාටි බොක්ස් එක ගැන පොඩි හැඳින්වීමක් කරනවා නම් මේ පාටි බොක්ස් එකේ අඟල් 10ක ස්පීකර්ස් දෙකක් තියෙනවා. ඒ වගේමයි සාමාන්‍යයෙන් මේක අඩි 3ක් විතර උස පාටි බොක්ස් එකක්. මේ පාටි බොක්ස් එකේ පැකේජින් එක දිහා බැලුවොත් මෙන්න මේ වගේ පැකේජින් එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. මෙතන මෙන්ෂන් කරලා තියෙනවා BTS 21 21 කියලා. ඒ වගේමයි ඔයාලට මේකත් එක්කම වයර්ලස් මයික් දෙකකුත් රිමෝට් එකකුත් හම්බ වෙනවා. පාටි බොක්ස් එක එළියට අරන් පෙන්වන්න කලින් මං ඔයාලට පොඩි දෙයක් කියන්නම්. ගොඩක් අය මේ වෙද්දි අපේ වීඩියෝස් බලනවා. ගොඩක් අය අපේ ෂොප් එක ගැන දන්නවා. ඒත් ගොඩක් අය අපේ ෂොප් එක තියෙන ලොකේෂන් එක ගැන දන්නේ නෑ හරියටම. ඉතින් අපේ ෂොප් එක හොයන් එන්න හරිම ලේසි. අපේ ෂොප් එක ගාල්ලේ බූස්සේ තියෙන්නේ. ගෝල් රෝඩ් එකේමයි තියෙන්නේ. ඉතින් ඔයාලට හරිම පහසුවෙන් හොයාගන්න පුළුවන්. ඔයාලා Google Map එකේ මොබයිල් LK Galle කියලා සර්ච් කරන්න. එතකොට අපේ ලොකේෂන් එක ඔයාලට පෙන්නනවා. ඉතින් හරිම පහසුවෙන් එතකොට ඔයාලට ඒ ලොකේෂන් එකට එන්න පුළුවන්. BTS 21 21 කියන පාටි බොක්ස් එක අන්බොක්ස් කරාට පස්සේ මෙන්න මේ වගේ ස්පීකර් එකක් තමයි ඔයාලට දකින්න ලැබෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ලයිට් පැනල් එකක් තමයි මේ ස්පීකර් එකට තියෙන්නේ. ඒ වගේම මං ඔයාලට ස්පීකර් එකත් එක්ක හම්බ වෙන අනිත් දේවලුත් පෙන්නන්නම්. ඔයාලට මේ ස්පීකර් එකත් එක්ක ක්වොලිටි මයික් දෙකක් හම්බ වෙනවා. මේ මයික් දෙකම රීචාර්ජබල් වයර්ලස් මයික්. ඒ වගේමයි මයික් දෙකට මෙන්න මේ වගේ කවර්ස් දෙකක් හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට මේ ස්පීකර් එක චාර්ජ් කරන්න අවශ්‍ය වෙන මෙන්න මේ Type C cable එක ලැබෙනවා. මේකෙත් විශේෂත්වයක් තියෙනවා. මේක ෆාස්ට් චාර්ජිං සපෝට් කරන කේබල් එකක් තමයි ඔයාලට මෙන්න මේ 21 21 පාටි බොක්ස් එකට ලැබෙන්නේ. ඒ වගේමයි ඔයාලට මෙන්න මේ වගේ මැනුවල් එකකුත් ලැබෙනවා. ඊට අමතරව මේකට එන රිමෝට් එක තමයි මේ තියෙන්නේ. BTS 21 21 speaker එක මෙන්න මේ වගේ පෙනුමක් තමයි තියෙන්නේ. මං ඔයාලට මේක හරවලා මේකේ අනිත් පැත්තත් පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි ඒකේ අනිත් පැත්ත තියෙන්නේ. ඔයාලට මේකේ වීල්ස් තියෙනවත් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේකේ කන්ට්‍රෝල් පැනල් එකත් මොන වගේද කියලා බලමු. BTS 21 21 party box එකේ කන්ට්‍රෝල් පැනල් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ මේන් වීල්ස් දෙකක් බලා ගන්න පුළුවන්. කලින් වගේම මේ එක වීල් එකක් මයික් වොලියුම් එකටත් අනිත් වීල් එක තියෙන්නේ වොලියුම් අඩු වැඩි කරගන්න. ඉතින් එතනින් උඩට ගිහින් බැලුවම මෙන්න මේ දකුණු පැත්තේ මෙතන තමයි මේකේ පවර් ඔන් ඔෆ් ස්විච් එක තියෙන්නේ. එතනින් වම් පැත්තට එනකොට Type C charging port එක ඔයාලට බලා ගන්න පුළුවන්. එතනිනුත් වම් පැත්තට එනකොට ඉන්පුට් තුනක් තියෙනවා. මේ එක් ඉන්පුට් එකක් ගිටාර් වලටත් අනිත් ඉන්පුට් දෙක වයර් මයික් දෙකකටත් තමයි මේකේ ඇවිත් තියෙන්නේ. එපාර AUX ඉන් එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට USB සහ චිප් එකක් ගහගන්නත් මේ වගේ ඉන්පුට් දෙකක් ඇවිල්ලා තියෙනවා. එතනින් පොඩ්ඩක් පහළට එනකොට ඔයාලට මෙන්න මේ වගේ තවත් කන්ට්‍රෝලර්ස් හතරක් ඇවිත් තියෙනවා. මේක ගත්තොතින් මයික් එකෝ එක, මේක ගිටාර් වොලියුම් එක, මේක ට්‍රිබල් වෙනස් කරන්න, මේක බේස් වෙනස් කරන්න තමයි මේක ඇවිත් තියෙන්නේ. ස්පීකර් එකේ පහළින් තියෙන මෙන්න මේ බටන් ටික බැලුවොතින් ඔයාලට එතනුත් කන්ට්‍රෝලර්ස් ටිකක් ඇවිත් තියෙනවා. මෙතනින් ඔයාලට මෝඩ් වෙනස් කරගන්න, ඒ වගේම මැජික් වොයිස් වලට දාන්න, බැක්වර්ඩ් ෆෝවර්ඩ් කරන්න, ඒ වගේම මේකේ ලයිට් පැටර්න් මාරු කරගන්න වගේ දේවල් කීපයක් කරගන්න පුළුවන්. ඒ වගේමයි මෙන්න මේ BTS 21 21 speaker එකේ එන විශේෂම දේ තමයි මෙන්න මේ වගේ ලොකු ඩිස්ප්ලේ එකක් එනවා. ගොඩක් අයගේ ආකර්ෂණය යන්නේ මෙන්න මේ ඩිස්ප්ලේ එකට. ඉතින් මෙන්න මේ වගේ ලස්සන ඩිස්ප්ලේ එකක් එක්ක තමයි මෙන්න මේ පාටි බොක්ස් එක වෙනස් වෙලා ඇවිත් තියෙන්නේ. ඔයාලා මේ ස්පීකර් එකේ සින්දුවක් ප්ලේ කරාම මෙන්න මෙහෙම ඩිස්ප්ලේ එකෙන් ඒ සින්දුවට අදාළ ටයිටල් එක මේ වගේ ඩිස්ප්ලේ වෙනවා. ඉතින් අන්න ඒක තමයි මේ ස්පීකර් එකේ ආපු විශේෂත්වය. හරි, අපි දැන් මේ පාටි බොක්ස් එකේ සවුන්ඩ් චෙක් කරලා බලමු මොන වගේ සවුන්ඩ් එකක්ද තියෙන්නේ කියලා. ඉතින් මං ඔයාලට සැම්පල් මියුසික් එකක් දැන් ප්ලේ කරලා පෙන්නන්නම්.. බොක්ස් එකෙන් මේ වගේ ඩීප් බේස් එකක් තියෙන හොඳ ක්වොලිටි සවුන්ඩ් එකක් එනවා. ඉතින් ඔයාලට අපි මේකේ සාම්පල් වීඩියෝ ක්ලිප් TikTok එකටත් අප්ලෝඩ් කරන්නම්. ඔයාලට එතනින් ගිහින් මියුසික් බලන්න පුළුවන්. ඉතින් ඔයාලා ගොඩක් දෙනෙක් මං දන්නවා මේකේ මිල ගණන් ගැන තමයි බලන් ඉන්නේ කියලා. ඉතින් මේකේ මිල ගණන් ගැන අපි ඔයාලට මේ වීඩියෝ එකේ කියන්නේ නෑ. මොකද ස්ටොක් එකෙන් ස්ටොක් එකට මේ මිල ගණන් වෙනස් වෙනවා. මොකද කෙනෙක් මේ වීඩියෝ එක තව මාසයක් ගිහිල්ලා දකින්න පුළුවන්. ඉතින් ඒ නිසා මං ඔයාලට මේකේ මිල ගණන් කියන්නේ නෑ. ඕනම කෙනෙක් අපි මේ තිරේ තියෙන ඕනම නම්බර් එකකට කෝල් එකක් දෙන්න. ඒ කෝල් එකක් දීලා ඔයාලට මේකේ මිල ගණන් අපෙන් දැනගන්න පුළුවන්. ඒ වගේමයි ඔයාලට කියන්න ඕන අපි අනිත් පාටි බොක්ස් දෙන්නෙත් ලංකාවේ තියෙන බෙස්ට්ම ප්‍රයිස් එකකට. ඉතින් මේ BTS 21 21ත් ඔයාලට ලංකාවේ තියෙන හොඳම මිලකට අපි අපේ ෂොප් එකෙන් ලබා දෙනවා. වෙනද වගේම අපි අනිත් සෝෂල් මීඩියා ගැනත් මං ඔයාලට මතක් කරන්නම්. විශේෂයෙන්ම අපේ WhatsApp community එකට ඔයාලා ජොයින් වෙන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ලින්ක් එක දාන්නම්. මොකද ඔයාලට අපේ ෂොප් එකෙන් ලැබෙන ඔෆර්ස් සේරම මුලින්ම වැටෙන්නේ එතනට. ඒ වගේමයි අපේ TikTok account එකටත් අපේ Facebook page එකටත් ඔයාලා එකතු වෙන්න. ඉතින් අද අපි ඔයාලට අරන් ආවේ අඩි 3ක උසක් තියෙන ඒ වගේමයි අඟල් 10ක ස්පීකර්ස් දෙකක් එන ලොකු ඩිස්ප්ලේ එකක් තියෙන අලුතෙන්ම ආපු BTS ලගේ 21 21 කියන මොඩල් එක. ඉතින් අපි ඔයාලට ආරාධනා කරනවා අපේ ෂොප් එකට ඇවිල්ලා අපේ තියෙන බෙස්ට්ම ප්‍රයිස් එකෙන් මේ ස්පීකර් එක ඔයාලා ඔයාලගේ ගෙදරට අරන් යන්න කියලා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මේ ස්පීකර් එක ගැන ඔයාලට කියන්න තියෙන්නේ. තවත් මේ වගේම ස්පීකර් එකක රිවිව් එකක් එක්ක එකතු වෙනකන් ඔයාලගෙන් අදට අපි සමුගන්නවා. ඉතින් ඔයාලට අපි මතක් කරන්න ඕන අපේ මේ YouTube channel එක subscribe කරලා තියාගන්න. පාටි බොක්ස් වගේම මොබයිල් ඇසසරීස් ගැනත් අපි ඉස්සරහට ඔයාලට මේ channel එකෙන් වීඩියෝස් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට සුබ දවසක්.